අද මම ඔයාලට කියලා දෙන්න කොහොමද ඔයා Photoshop වලින් ෆයිල් එකක් ඕපන් කරගන්නේ. නැත්නම් ඔයා ළඟ තියෙන ෆයිල් එකක් කොහොමද Photoshop වලින් ඕපන් කරගන්නේ. Photoshop වලට සපෝට් කරන ෆයිල් ෆෝමැට් මොනවද? ඒක කොහොමද Photoshop වලින් ඕපන් කරගන්නේ කියලා මම අද කියලා දෙන්න. මේකේ ෆයිල් එක ඕපන් කරගන්න එකම නෙවෙයි අද වීඩියෝ එකේ තියෙන්නේ. ඔයා ළඟ තියෙන ෆයිල් එක ෆෝමැට් එක කොහොමද චෙක් කරගන්නේ කියලාත් මම ඔයාලට කියලා දෙන්න. ඒක නිසා අනිවාර්යෙන් දිගටම වීඩියෝ එකත් එක්ක කරන් ඉන්න. අනිවාර්යෙන් දන්න තියෙනකොට ගොඩක් වැදගත් වෙයි. මේක දැන්ට එච්චර ලොකුට හිතුවේ නැතුණාට අපිට පස්සේ වැඩ කරද්දී අනිවාර්යෙන් මේ දේවල් ගොඩක් වැදගත් වෙන හින්දා තමයි මේවා මුලින්ම මම ඔයාලට කියලා දෙන්නේ. ඊට කලින් මම චූටි දෙයක් ඔයාලට ගෙනාවා. ඒ මාත් එක්ක වැඩ කරන්න ආපු අලුත් යාළුවා. මේක ඇවිල්ලා graphic tablet එක. මේක ගත්තොත් Ion H430p කියන graphic tablet එක. මේ කියන විස්තරයක් මම ඉස්සරහට ඔයාලට කරන්නම්. ඒ කියන්නේ මේකේ හොඳ නරක ගුණ දොස් මොනවද කියලා මම ඉස්සරහට වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මගේ පළවෙනි එක්ස්පීරියන්ස් එක graphic tablet එකක් එක්ක වැඩ කරන්න. ඉතින් මේ graphic tablet එකක් එක්ක වැඩ කරන්න ආස කවුරු හරි ඉන්නවනම් මේක ගන්න කැමති කවුරු හරි ඉන්නවනම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. මම එයාලට ඕන දෙයට අනිවාර්යෙන් උදව් කරන්න, රිප්ලයි කරන්න. මේක ගත්තේ කොහෙන්ද ගන්න පුළුවන් මේකේ ඔප්ෂන් මොනවද කියලා. ඒ දේවල් දැනගන්න ඕන කවුරු හරි ඉන්නවනම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. නැත්නම් අපේ page එකට message කරන්න. නැත්නම් අපේ group එකට message එකක් දාන්න. අනිවාර්යෙන්ම රිප්ලයි කරන්න. අද අපි බලමු කොහොමද Photoshop වලින් ඔයා ෆයිල් එකක් ඕපන් කරගන්නේ. එහෙනම් අපි යමු ඒ පැත්තට. මම අද ඔයාලට කියලා දෙන්න කොහොමද Photoshop වලින් ඔයා ෆයිල් එකක් ඕපන් කරගන්නේ. නැත්නම් Photoshop වලින් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් මොනවද කියලා. ගොඩක් දෙනෙක් දැනටමත් Photoshop වලින් විතරක් නෙවෙයි වෙන software වලින් ෆයිල් එකක් ඕපන් කරගෙන නැති ගොඩක් දෙනෙක් මේ දේ දන්නවා. කවුරු හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් එයාලට දැනගෙන තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේකත් සාමාන්‍ය ෆයිල් එකක් ඕපන් කරගන්න විදියම තමයි. කිසි වෙනසක් නැහැ. වෙනසකට තියෙන්නේ මේකෙන් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් ගාන වැඩි. කියන්නේ සාමාන්‍ය software එකකට වඩා Photoshop වලින් Photoshop support කරන ෆයිල් ෆෝමැට් වැඩි. අපි බලමු මොනවද මේ ෆයිල් ෆෝමැට් කියලා. අද වීඩියෝ එක Photoshop වලින් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් විතරක්ම නෙවෙයි. ඔයා කොහොමද ෆයිල් ෆෝමැට් එක චෙක් කරගන්නේ නැත්නම් ඔයා ළඟ තියෙන ෆයිල් එකේ ෆයිල් ෆෝමැට් එක මොකක්ද කියලා ඔයාලටම බලා ගන්න පුළුවන් ක්‍රමයක් ගැනත් මම අද කියලා දෙන්නම්. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි බලමු කොහොමද අද Photoshop වලින් ෆයිල් එකක් ඕපන් කරගන්නේ කියලා. මම ඔයාලට වේලාසනම ෆයිල් ෆෝමැට් කීපයක් අරගෙන වෙලා තියෙනවා. ඒ කියන්නේ Photoshop වලින් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් කීපයක්. ඒ කියන්නේ ඔයාලට එතකොට ගොඩක්ම තේරෙයි මම කියන්නේ මොකද්ද කියලා. මම මේ විදිහට ඔයාලට ෆයිල් ෆෝමැට් කීපයක් අරගෙන ආවා. PSD එකක් විදිහට, PDF එකක්, JPG එකක්, PNG එකක්, TIF ෆයිල් එකක් සහ වීඩියෝ ඒ කියන්නේ MP4 වීඩියෝ ෆයිල් එකකුත් අරගෙන වෙලා තියෙනවා. මේවත් Photoshop වලින් ඕපන් කරලා පෙන්නන්න තමයි හදන්නේ. ඊට කලින් මම කියනවා කොහොමද මෙතෙන්දී ඔයා ෆයිල් ෆෝමැට් එක චෙක් කරන්නේ. කියන්නේ මෙතන මේ සේව් කරලා තියෙන ෆයිල් ෆෝමැට් එක මොකක්ද කියලා ඔයා චෙක් කරගන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්න. ඔයා කරන්න තියෙන ඔයාගේ ෆයිල් එකට මේ විදිහට ගිහිල්ලා ඒක right click කරලා ඔයා properties යන්න. එතන ඔයාට type of file වලට ඉස්සරහින් ඔයාලට පේන ඇති වරහණක් ඇති. වරහණ ඇතුලේ .tif කියලා. ඒ කියන්නේ වරහණ ඇතුලේ තියෙන ෆයිල් ෆෝමැට් එක TIF කියන්නේ TIF කියන ෆයිල් ෆෝමැට් එක යටතේ තමයි මේ ෆයිල් එක සේව් කරලා තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම ෆයිල් එක properties ගිහලා මේ විදිහට අපි චෙක් කරගත්තොත් වරහණ ඇතුලේ අනිවාර්යෙන් තියෙන්නේ එතකොට ෆයිල් ෆෝමැට් එක. අපි වෙන එකක් බලමු කොහොමද ෆයිල් ෆෝමැට් එක කියලා. මේකේ ගියොත් මේකෙත් properties ගියා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන type of file වලට ඉස්සරහින් වරහණ ඇතුලේ .png කියලා ෆයිල් ෆෝමැට් එක මෙයාලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේක සේව් වෙලා තියෙන්නේ PNG කියන ෆයිල් ෆෝමැට් එක යටතේ. එහෙම තමයි ෆයිල් ෆෝමැට් එක අපි චෙක් කරගන්නේ. තව ක්‍රමයක් තියෙනවා. ඒක තමයි ඔයා මෙතන view වලට ගියා නම් ඔයාලට පේනවා මෙතන view වල details වලට ගියා නම් ඒත් ඔයාලට type වලින් බලා ගන්න පුළුවන් මේ PNG, JPG, MP4 කියලා ඒත් ෆයිල් එකේ ෆයිල් ෆෝමැට් එක තමයි එතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් ඔයාලට පුළුවන් ෆයිල් ෆෝමැට් එක මොකක්ද කියලා මෙතනින්ම චෙක් කරගන්න. ඒ කියන්නේ software එකකට දාන්න කලින් මොකද්ද මේ ෆයිල් ෆෝමැට් එක කියලා මෙතනින්ම චෙක් කරගන්න. අපි බලමු කොහොමද Photoshop වලින් දැන් ෆයිල් එකක් ඕපන් කරගන්නේ. අරකට සාමාන්‍ය විදිහම තමයි ඔයා යන්න Photoshop ඕපන් කරගෙන ඔයා මෙතනින් ඕපන් කියන එකට ගියා නම් ඔයාගේ ෆයිල් තියෙන ඒ කියන්නේ ඔයාගේ ෆයිල් එක සේව් කරලා හරි ඔයා ෆයිල් එක කොපි කරගෙන හරි තියෙන ලොකේෂන් එක තේරුණා නම් ඔයාට ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඒ කියන්නේ මම මෙතන ඩෙස්ක්ටොප් තමයි මේ වෙලාවේ දීලා තියෙන්නේ. ඔයා ඩෙස්ක්ටොප් හරි වෙන පාටිෂන් එකක් හරි ඔයා දීලා තියෙනවා නම් එතෙන්ට ගියා නම් ඔයාලට පුළුවන් ෆයිල් එක ඕපන් කරගන්න.
නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. ඔයා ෆයිල් ගිහිල්ලා ඕපන් ගියත් ඒත් අතෙන්දම තමයි යන්න තියෙන්නේ. ඒත් අර ඕපන් වින්ඩෝ එකම තමයි එන්නේ. ඒකේ ෂෝට්කට් එකක් මම කියන්න. ඔයා කන්ට්‍රෝල් එකත් එක්ක ඕවර ප්‍රෙස් කරා නම් ඒත් ඕපන් වින්ඩෝ එකම තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතනින් ඔයා කැමති ෆයිල් එක සිලෙක්ට් කරලා ඕපන් කරන්න තියෙන්නේ. දැන් මෙතනින් අපිට ෆයිල් ගොඩක් තියෙන නිසා මෙතනින් අපිට JPG ෆයිල් එක මොකක්ද කියලා හිතා ගන්න බෑ එකපාරට. ඒ කියන්නේ බැලු බැලමට මේ ඔක්කොම JPG වගේ පේන්නේ. උනාට මෙතන ෆයිල් ෆෝමැට් එක වෙනස්. අපි මෙතනින් JPG ෆයිල් එක කොහොමද කියලා තෝරගන්න පුළුවන් ලේසිම ක්‍රමයක් මම කියන්නම්. ඔයාලා මෙතන මේ දකුණු පැත්තේ කොනේම ඕපන් වලට උඩින් ඇති all format කියලා ටැබ් එක. ඒක එකපාරක් ක්ලික් කරා නම් මෙතනින් ඔයාට දෙන්න පුළුවන් මෙතන JPG ෆයිල් ෆෝමැට් එක තේරුවා නම් හරි ඔයාගේ ළඟ තියෙන PNG හරි PSD හරි ෆයිල් ෆෝමැට් එක තේරුවා නම් ඔයාට පුළුවන් මෙතනින් මේ ෆයිල් එක විතරක් තෝරගන්න. අපි බලමු JPG එක තෝරලා මේ විදිහට JPG තේරුවා නම් මෙන්න JPG ෆයිල් එක එයාලා සිලෙක්ට් කරලා දුන්නා. ඔයා මෙතනින් TIF ෆයිල් එකක් තේරුවා නම් මෙතන TIF කියලා ෆයිල් එකක් දුන්නා. මෙන්න මෙතන තියෙන TIF ෆයිල් එක තෝරගන්න පුළුවන්. ඒ ෆයිල් එක මේ විදිහට සිලෙක්ට් කරලා මෙතනින් ඕපන් දුන්නත් ඒ ෆයිල් එක මේ විදිහට ඕපන් වෙනවා. ඊට Photoshop වලට ඕපන් කරගත්තම ඔයාලට මෙතනින් ඕන නම් බලා ගන්න පුළුවන් මේ .tif කියලා තියෙන්නේ. ඒක ෆයිල් එකේ ෆයිල් ෆෝමැට් එක. ඒ කියන්නේ Photoshop වලින් ඔයාලට තව චෙක් කරගන්න පුළුවන් මොකද්ද මේකේ ෆයිල් ෆෝමැට් එක කියලා. තව ඕපන් කරගන්න මම ක්‍රමයක් කියන්නම්. ඔයා මෙතනින් පොඩ්ඩක් අයින් වුණා නම් Photoshop වලින් පොඩ්ඩක් අයින් වෙලා ඔයාගේ ෆයිල් එක තියෙන තැනට ගිහිල්ලා ඒක උඩ රයිට් ක්ලික් කරලා ඔයා යන්න ඕපන් විත් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාගේ Photoshop version එක දෙන්න. එහෙම වුණාම අනිවාර්යෙන් Photoshop වලින් තමයි ඕපන් වෙන්නේ. එහෙමත් නැත්නම් සාමාන්‍යයෙන් PSD ෆයිල් එකක් නැත්නම් TIF ෆයිල් එකක් නම් ඒක උඩ ඩබල් ක්ලික් කරා නම් ඒක ඕපන් වෙන්නේ කෙලින්ම Photoshop වලින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක Photoshop වලින් ඕපන් වුණා. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ෆයිල් එක අරගෙන ඩ්‍රැග් කරගෙන අපි කියන්නේ ඇදගෙන ඇවිල්ලා Photoshop උඩ අතාරින්න ඕන. ඒ කියන්නේ Photoshop ඕපන් කරලා මිනිමයිස් කරලා තියෙන්න ඕන මේකට. මේ විදිහට ෆයිල් එක ඇදගෙන ඇවිල්ලා මේ විදිහට අපේ software එක උඩ මේ විදිහට තෑරියනම් ඒත් අර විදිහටම ඕපන් කරගන්න පුළුවන්. ඒ ක්‍රම වලින් ඔයා කැමති ක්‍රමයක් යූස් කරන්න හැම ක්‍රමයෙන්ම ෆයිල් එකක් ඕපන් කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම. දැන් අපි බලමු කොහොමද වීඩියෝ එකක් ඕපන් කරගන්නේ. කියන්නේ මේක ෆොටෝ එඩිටින් software එකක් නේ. අපි බලමු මේකේ වීඩියෝ එකක් ඕපන් වෙනවද කියලා. ඒත් ඔයා යන්න මෙතනින් ඕපන් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන ඔයා all format දුන්නා. මෙතන තියෙන format ඔක්කොම පෙන්නාවේ. මෙතනින් ඔයා වීඩියෝ එක සිලෙක්ට් කරලා ඕපන් කරලා බලන්න කොහොමද මේක ඕපන් වෙනවද කියලා. හරි වීඩියෝ ෆයිල් එක මේ විදිහට ඕපන් වෙලා තියෙන්නේ. ඔයාලට මේක ප්ලේ කරලා උනත් බලන්න පුළුවන්. ඔයා කීබෝඩ් එකේ ස්පේස් බාර් එක එකපාරක් ප්‍රෙස් කරා නම් ඒ විදිහට වීඩියෝ එක ප්ලේ කරගන්න පුළුවන්. මේකේ වල තියෙන්නේ වීඩියෝ එඩිට් කරන්න නෙවෙයි පොඩි දේවල් ටිකක් කරගන්න පුළුවන්. මේක ඔයා දැකලා ඇති Facebook එකේ එහෙම GIF කියලා ෆෝමැට් එකක් තියෙනවා. Photoshop වලින් GIF හදන්නත් පුළුවන්. අන්නේ දේ කරගන්න තමයි වීඩියෝ එකක් ඕපන් කරගන්න අපිට ඔප්ෂන් එකක් දීලා තියෙන්නේ. මම ඉස්සරහට කියන්නම් කොහොමද GIF එකක් හදාගන්නේ Photoshop වලින්. ඊට අමතරව අපි බලමු කොහොමද මේකෙන් PDF එක PDF ෆෝමැට් එක යටතේ තියෙන ෆයිල් එක ඕපන් කරගන්න කියලා. මේත් ඔයාලා තියෙන මෙතන ඕපන් ගිහිල්ලා ඔයාලගේ PDF එක තෝරන්න. මෙතන මම මේක තෝරගන්නවා. මගේ PDF ෆයිල් එක මෙතනින් ඕපන් දුන්නා නම් අරිට වඩා චුට්ටක් වෙනස්. ඒ කියන්නේ එකපාරට ඕපන් උනේ නැහැ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන import PDF කියලා. ඒ කියන්නේ PDF එක ඇතුලේ තියෙන pages ගන්න තමයි මෙතනින් පෙන්නන්නේ. එතනින් ඔයාලට ඔක්කොම pages ටික ඕපන් කරගන්න පුළුවන්. නැත්නම් පළවෙනි page එක හරි දෙවෙනි page එක හරි ඔයාලට කැමති pages ගන්නක ඕපන් කරගන්නත් පුළුවන්. මෙතන ඔයාලට යටින් බලා ගන්න පුළුවන් one of 12 pages කියලා. කියන්නේ pages 12න් පළවෙනි page එක ඔයාලට වෙන select වෙලා තියෙනවා. ඒ කියන්නේ නිල් පාටින් stroke එකක් වගේ වටේට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක select වෙලා කියලා. ඒ කියන්නේ යටින් බලා ගන්න පුළුවන් pages ගන්න සහ select වුණ page මොනවද කියලා. ඊට පස්සේ ඔයාලට දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් ඒකේ setting එක උස පළල color mode එක resolution එක වගේ දේවල් එහා පැත්තෙන් ඔයාලට check කරගන්න පුළුවන්. මෙතනින් ඔයා එක page එකක් නම් ඔයාලට ඕන ඔයා මෙතනින් ඕන page එක තෝරගත්තා. මෙතනින් okay කරා නම් අර සාමාන්‍ය විදිහට Photoshop වලින් නිකම්ම ඕපන් වෙවි. ඔයාලට මෙතනින් page දෙකක් හරි තුනක් හරි ඕන නම් ඔයාලට තියෙන්නේ කැමති page එක. කියන ඕන page එක මේ විදිහට select කරා. ඊට පස්සේ control key එකත් එක්ක ඊතුරු page ටික මේ විදිහට select කරගත්තා. ඔයාලට පේනවා ඇති එතකොට select වුණ page විතර නිල් පාටින් වටේ කොටුවක් එක select වෙලා තියෙනවා. ඒ pages select කරගෙන මෙතනින් okay දුන්නා. මේ ටික එක tab එකට එක page එක ගානේ
ටැබ් ඔයාලා සිලෙක්ට් කරගන්න page වලට ටැබ් ගානේ open වෙවි. මම ඒක පෙන්නන්නම්. page 12ම සිලෙක්ට් කරගෙන page 12ම සිලෙක්ට් කරගෙන කෙලින්ම පළවෙනි page එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ shift key එකත් එක්ක අන්තිම page එක මගේ නම් 12 වෙනි page එක මම සිලෙක්ට් කරගන්නවා. එතකොට all page සිලෙක්ට් වුණා. ඔයාලට දැන් පේනවා ඇති නිල් පාටින් page ඔක්කොම සිලෙක්ට් වෙලා තියෙනවා. ඒක යටින් check කරගන්නත් පුළුවන්. 12 of 12 pages කියලා. ඒ කියන්නේ page 12ම තමයි මේ සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් okay දුන්නා නම් ඔයාලට පේනවා ඇති උඩින් එකින් එක pages open වෙනවා. හරි මේ විදිහට පළවෙනි page එක අපිට open වුණා. මෙතනින් ඔයාලට tab වලින් එකින් එක click කරා නම් ඔයාලට තියෙන page වලට යන්න පුළුවන්. මේකේ shortcut එකක් මම කියන්නම්. ඔයා keyboard එකේ control key එකත් එක්ක tab key එක press කරා නම් ඒත් ඔයාලට tab අතර යන්න පුළුවන්. ඒක තමයි ඒකේ shortcut එක. මේ විදිහට ඔයාලට පුළුවන් Photoshop වලින් ඔයාගේ file එකක් open කරගන්න. ඔයාලට දැන් හොඳ idea එකක් ඇති කොහොමද file එක open කරගන්න. එක ක්‍රමයක් නෙමෙයි. ක්‍රම කීපයක් මම කියලා දුන්නා. ඒ ක්‍රම වලින් ඔයාලට කැමති විදිහට file එකක් open කරගන්න පුළුවන්. මම අද අරගෙන ආවේ මේ දැන්ට අපිට නිතරම භාවිතා වෙන. ඒ කියන්නේ ගොඩක් දෙනා භාවිතා කරන නැත්නම් අපිට නිතරම වගේ ඕන වෙන ෆයිල් ෆෝමැට් කීපයක්. මීට අමතරව ඕන තරම් ෆයිල් ෆෝමැට් තියෙන Photoshop වලින් සේව් කරන්න පුළුවන් නැත්නම් ඕපන් කරන්න පුළුවන්. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා යන්න මොකක් හරි ෆයිල් එකක් සේව් කරන තැනට. ඒ කියන්නේ Photoshop වලින් ෆයිල් එකක් සේව් කරන්නේ save as. එතෙන්ට ගියා නම් ෆයිල් ගිහින් save as ගියා නම් ඔයාලට එතනින් check කරගන්න පුළුවන්. මෙතන save as type වල තියෙන ෆයිල් ෆෝමැට් මොනවද කියලා. ඒ කියන්නේ එතනින් සේව් කරන්න දෙන ෆයිල් ෆෝමැට් මොනවද කියලා. ඒ හැම ෆයිල් ෆෝමැට් එකක්ම ඔයාලට Photoshop වලින් අනිවාර්යෙන් ඕපන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන සේව් කරන්න දෙන ෆයිල්ම තමයි Photoshop වලින් ආයෙ ඕපන් කරගන්නත් පුළුවන් වෙන්නේ. ඔයත් ඒක නිකන් ඉන්න වෙලාව ගිහින් බලන්න මොනවද මේ ෆයිල් ෆෝමැට් නැත්නම් කොහොමද මේව සේව් වෙන්නේ, කොහොමද මේව ඕපන් කරගන්න කියලා දිගින් දිගටම මේ දේ පොඩ්ඩක් try කරලා බලන්න. එතකොට නිකම්ම ඔයාලට මේ දේ මතක හිටිවි. ෆයිල් ෆෝමැට් මොනවද, Photoshop වලින් විතරම අපිට ඕන වෙන ෆයිල් ෆෝමැට් මොනවද කියලා ටිකෙන් ටික ඔයාලට මතක හිටිවි. මේ දේවල් try කරලා බැලුවොත් අද මම වීඩියෝ එකකින් කියලා දුන්නේ ඔයාලට කොහොමද Photoshop වලින් ෆයිල් එකක් ඕපන් කරගන්නේ, නැත්නම් කොහොමද ඔයාගේ ෆයිල් එකේ ෆෝමැට් එක බලන්නේ. කියන්නේ ෆයිල් එක සේව් වෙලා තියෙන ෆයිල් ෆෝමැට් එක බලන්නේ. දන්නේ නැති කෙනෙක් හිටියනම් අනිවාර්යෙන් අද ඒ දේ දැනගන්න ඇති. ඉස්සරහට අනිවාර්යෙන් ඒක ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒකයි මම මුලින්ම මේ දේවල් කියලා දුන්නේ. පොඩි දේවල් වුණාට අනිවාර්යෙන් ලොකු වැඩක් කරද්දී පොඩි දේවල් ඕන වෙන නිසා. ඉතින් අද වීඩියෝ ගැන හිතන දේත් පහලින් කමෙන්ට් කරලා තියන්න. එහෙනම් කාටත් ජය වේවා. අපි ගිහින් එන්න. කවුරු හරි හිටියනම් Photoshop වලින් ෆයිල් එකක් ඕපන් කරගන්න දන්නේ නැති, නැත්නම් Photoshop වලින් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් ෆෝමැට් මොනවද කියලා දන්නේ නැති කවුරු හරි හිටියනම් එයා අනිවාර්යෙන් දැන් දන්නවා ඇති මොනවද Photoshop වලින් ඕපන් කරගන්න පුළුවන් ෆයිල් කියලා. නැත්නම් ෆයිල් ෆෝමැට් එක චෙක් කරගන්න කවුරු හරි දන්නේ නැත්නම් එයාත් දැන් දැනගන්න ඇති මොනවද නැත්නම් කොහොමද ඔයා ෆයිල් ෆෝමැට් එක චෙක් කරගන්නේ, ඒක Photoshop වලින් කොහොමද ඕපන් කරගන්නේ කියලා. එක විදියක් නෙවෙයි, විදි කීපයක් මම කියලා දුන්නා. දන්න තියෙන කිරිනම් තමයි මේ දේවල් මම අද කියලා දුන්නේ. අනිවාර්යයෙන් මේවා චූටි දේවල් කියලා අතාරින්න හොඳ නැහැ. අනිවාර්යෙන් පස්සේ ලොකු වැඩක් කරද්දී මේ දේවල් ඔයාලටම ඕන වේවි. ඒක තමයි මම මුලින්ම මේ දේවල් ඔයාලට කියලා දුන්නේ. ඒක නිසා අනිවාර්යයෙන් මේ දේවල් දිගින් දිගටම ප්‍රැක්ටිස් වෙන්න. ඒතකොට ඔයාලට නිකම්ම මේ දේවල් මතක හිටියේ නැත්නම් මේ දේවල් ඔයාලට කරන්න ලේසි වේවි. ඉතින් අද වීඩියෝ එකේ මොනවා හරි තේරුම් නැති තැනක් තියෙනවා නම්, මොනවා හරි ගැටලු සහගත තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්න. නැත්නම් මගේ page එකට message එකක් දාලා කියන්න. නැත්නම් අපේ group එකට post එකක් දාන්න. ඒ මොනවා හරි නොතේරුණා ඒ වෙනුවෙන් තමයි ඒ දේ. අද වීඩියෝ ගැන හිතන දේත් ඔයාලා කමෙන්ට් කරලා තියන්න. අනිවාර්යෙන් කවදාත් මට වටින්නේ ඔයාලගේ කමෙන්ට් එක. ඒක නිසා මතකතුව වීඩියෝ ගැන හිතන දේ කමෙන්ට් කරන්න. අද මොනවා හරි අලුතෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඒකත් පහලින් කමෙන්ට් කරලා තියන්න. වෙන කෙනෙකුට හරි ඒක වැදගත් වේවි. යන්න කලින් මගේ වීඩියෝ බලන්න, මගේ channel එක subscribe කරන්න, මගේ වීඩියෝ වලට like කරන්න, comment කරන්න, වීඩියෝ share කරන්න. හැම දිනකටම ගොඩක් ස්තුතියි මට ඒ දෙන support එකට. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. එතකන් අපි ගිහින් එන්න. කාට ජය වේවා.